ශ්‍රී ලාංකික කෘෂිකර්මාන්තය තුළ පොහොර භාවිතයේ සැඟවුණු පැතිකඩයන් පිළිබඳ සාකච්ඡා කෙරෙන ෆර්ටිලයිසර් ටෙක්ටොක් වැඩසටහන් මාලාවේ අද වැඩසටහන වෙන්වන්නේ බැරලෝහ හා ඒවායින් පසට විය හැකි බලපෑම පිළිබඳවයි. අද අප සමග සම්බන්ධ වන්නේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කෘෂිකර්ම පීඨයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය චම්මි අත්තනායක මහත්මියයි. බැරලෝහ යනු මොනවාද? බැරලෝහ කියලා කියන්නේ වර වැඩි ලෝහවලට. ඒත් එක්කම වඩාත් නිවැරදිව කියනවා නම් ඝනත්වයේ වැඩි ලෝහවලට තමයි බැරලෝහ කියලා කියන්නේ. උදාහරණ විදිහට කැඩ්මියම්, ඊයම්, රසදිය, තඹ, සින්ක්, නිකල්, ක්‍රෝමියම්, මොලිබ්ඩෙනම් වගේ දිග ලයිස්තුවක් අපිට නම් කරන්න පුළුවන්. නමුත් අපේ ශරීරයේ විෂ විය හැකි මූලද්‍රව්‍යයන් සියල්ලම බැරලෝහ කණයට ඇතුළත් කරලා වැරදියට අර්ථකථනය කරනවා අපිට දකින්න පුළුවන්. උදාහරණයක් තමයි ආසනික්, ඒ වගේම සෙලීනියම්. මේ මූලද්‍රව්‍ය දෙකම ලෝහ නොවන නිසා ඒවා බැරලෝහ කණයට වැටෙන්නේ නැහැ. දැන් වැඩිපුරම විද්‍යාඥයන් අතර භාවිත වෙන්නේ විෂ විය හැකි ශුද්ධ මූලද්‍රව්‍ය කියන නාමය. මෙම මූලද්‍රව්‍ය අපේ ශරීරයට ඇතුළු වීමෙන් ඇතිවිය හැකි සෞඛ්‍ය ගැටලු මොනවාද? මේ මූලද්‍රව්‍ය අපේ ශරීරයට ඇතුළු වුණොත් විවිධාකාර සෞඛ්‍ය ගැටලු ඇති වෙන්න පුළුවන්. ආසනික් කියලා කියන්නේ පිළිකා කාරකයක්. ආසනික් නිසා සමේ රෝග, හෘද රෝග, වකුගඩු රෝග ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඊයම් ස්නායු පද්ධතියට ඉතාමත් අහිතකර ලෙස බලපානවා. කැඩ්මියම් වකුගඩු රෝගවලට වගේම අස්ථ්‍යාශික රෝගවලට, පෙනහළු රෝගවලට හේතු වෙන බව වාදනය තියෙනවා. ඒ වගේ අපේ ශරීරයේ හැම ඉන්ද්‍රියක්ම පාහේ මේ මූලද්‍රව්‍ය වලින් රෝගී වෙන්න පුළුවන්. මේ මූලද්‍රව්‍ය අපේ ශරීරයට ඇතුළු වෙනවා. ඒත් එක වැදගත් කාරණාවක් වෙන්නේ පරිසරයේ මෙම මූලද්‍රව්‍ය තිබීම නිසාම මේ සෞඛ්‍ය ගැටලු ඇති වෙන්නේ නැහැ. මොකද පසට මේ මූලද්‍රව්‍ය ලැබුණාම පස තුළ මේවා කැඩ්මියම්, ආසනික් වගේ මූලද්‍රව්‍ය රඳවා තබා ගැනීමේ සුවිශේෂ හැකියාවක් තියෙනවා. එනිසා පසේ තිබෙන මූලද්‍රව්‍ය වලින් කොටසක් පමණක් ශාකවලට සහ ජලයට එකතු වෙලා මිනිසුන්ගේ ශරීරයට ඇතුළු වෙන්න පුළුවන්. ඒ නිසා මේ මූලද්‍රව්‍ය පසේ හරි පරිසරයේ හරි වෙනත් ස්ථානයක තිබීමෙන් ඇතිවන සෞඛ්‍ය අවදානම අපි අධ්‍යයනය කරලා නිගමනවලට එනවා නම් පසෙන් මේ මූලද්‍රව්‍ය මිනිසුන්ගේ ශරීරයට ඇතුළු වෙන මාර්ගය සහ ඒ ඇතුළු විය හැකි මාර්ගයන්ගෙන් ඇතුළු විය හැකි ප්‍රමාණයන් සලකා බැලීම ඉතාමත් වැදගත් වෙනවා. මෙම මූලද්‍රව්‍ය පරිසරයට එකතු වෙන ක්‍රම මොනවාද? මෙම මූලද්‍රව්‍ය පරිසරයට එකතු වෙන ක්‍රම ගොඩක් තියෙනවා. අපි අමතක කරන්න හොඳ නැහැ මේවා ස්වභාවික මූලද්‍රව්‍ය කියලා. ස්වභාවයෙන්ම මෙම මූලද්‍රව්‍ය පසේ, ජලයේ, වායුගෝලයේ තියෙනවා. මිනිසුන්ගේ බලපෑම අවම මට්ටමේ තියෙන සිංහරාජ, වටින් පැන්න වගේ පරිසර පද්ධතිවල ආසනික්, කැඩ්මියම් වගේ මූලද්‍රව්‍ය තියෙනවා. නමුත් වාසනාවකට වගේ අපේ රටේ තියෙන පස්වල ස්වභාවයෙන්ම මෙම මූලද්‍රව්‍ය ප්‍රමාණය ඉතාමත් අඩු මට්ටමක තමයි තියෙන්නේ. ඒත් එක්ක මිනිස්සුන්ගේ නොයෙකුත් ක්‍රියාකාරකම් වගේ කාර්මික ක්‍රියාකාරකම් වෙන්න පුළුවන්, කෘෂිකාර්මික වෙන්න පුළුවන්, ඒත් එක්කම එදිනෙදා සාමාන්‍ය වැඩ කටයුතු වෙන්න පුළුවන්. ඒ වගේ භාවිතා වන අත්‍යවශ්‍ය අමුද්‍රව්‍ය සහ භාණ්ඩවල මේ මූලද්‍රව්‍ය අඩංගු වෙනවා. උදාහරණයක් විදිහට අපි කාලයක් තිස්සේ කතා කරන ෆොස්ෆේට් පොහොර. ඒවයි කැඩ්මියම්, ආසනික් කියන මූලද්‍රව්‍ය තියෙන්න පුළුවන්. ඒත් එක්කම උඩරට ප්‍රදේශයේ නුවරඑළියේ එළවලු වගාවන් යොදන ශුද්ධ මූලද්‍රව්‍ය සහිත පොහොර, කොපර්, සින්ක්, ලබා, බෝරෝන් වගේ මූලද්‍රව්‍ය ලබා දෙන්න භාවිතා කරන පොහොරවල ආසනික්, කැඩ්මියම් වගේ මූලද්‍රව්‍ය තියෙන්න පුළුවන්. පසට යොදන කාබනික පොහොර වලින් විෂ සහිත මූලද්‍රව්‍ය පසට එකතු විය හැකිද? කාබනික ද්‍රව්‍ය වලින් මෙම විෂ විය හැකි මූලද්‍රව්‍ය පසට එකතු වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ මේ කාබනික ද්‍රව්‍ය සෑදීමට ගන්න අමුද්‍රව්‍ය වල තියෙන පිරිසුදුභාවය මත. එම අමුද්‍රව්‍ය වල මේ මූලද්‍රව්‍ය තියෙනවා නම් කාබනික පොහොර වලටත් ඒක එකතු වෙනවා. විශේෂයෙන්ම අසල භාවිතා කරලා කාබනික පොහොර නිපදවනවා නම් මේ අමුද්‍රව්‍ය ආසනික්, කැඩ්මියම්, රසදිය වගේ අමුද්‍රව්‍ය කාබනික පොහොර වල තිබීමේ ඉතාමත් වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. ඒත් එක්කම කුකුල් පොහොර වල ආසනික් තියෙන්න පුළුවන්. මොකද කුකුලන්ට දෙන්න බෙහෙත්, ඒත් එක්කම ආහාර සම්මිශ්‍ර කරන සමහර ද්‍රව්‍ය වල ආසනික් අඩංගු වෙන නිසා. නමුත් ලංකාවේ උඩරට ප්‍රදේශයේ දැනට භාවිතා කරන කුකුල් පොහොර
වල තියෙන ආසනික් තියෙන ඉතාමත් අවුල මට්ටමක. විෂ සහිත මූලද්‍රව්‍ය පසට එකතු වීමට හේතු වන්නේ කෘෂිකාර්මික යෙදවුම් පමණක්ද? කෘෂි කර්මාන්තයේ යෙදවුම් විතරක් නෙවෙයි. තව ක්‍රම මගින් විශාල වශයෙන් මෙම මූලද්‍රව්‍ය පසට මුදා හැරෙන්න පුළුවන්. මේක අපි සමහර වෙලාවට අමතක කරන දෙයක්. අපි හිතනවා අපේ පසට බැරලෝක හරි විෂ විය හැකි වෙනත් මූලද්‍රව්‍යයන් ලැබෙන්නේ කෘෂි කර්මාන්තයෙන් පමණක් කියලා. අපි කතා කරලා බැලුවොත් එහෙම පෙට්‍රල් ඩීසල් දහනය. ඒ මගින් විශාල වශයෙන් ඊයම් වායු ගෝලයට මුදා හැරෙන්න පුළුවන්. ඊට පස්සේ මේ ඊයම් පසත් මත තැන්පත් වෙනවා. ඒක නිසා පාරවල් අයිනේ තියෙන වගා බිඳවල ඊයම් සාන්ද්‍රණය වැඩි බවට ඒ තවත් පැහැදිලි සාක්ෂි කියනවා. ඒත් එක්කම අපි භාවිතා කරන බිත්ති සායම් ඇතුළු අනෙකුත් සායම් වලත් මේ මූලද්‍රව්‍ය බොහොමත්ම බහුලව තියෙනවා. ඒ නිසා ගෙවල් ළඟ තියෙන නාගරික පරිසරවල පස් පරීක්ෂා කරලා බලපුවාම වැඩි ප්‍රමාණවලින් ඊයම් සහ කැඩ්මියම් හමු වෙලා තියෙනවා. ඒත් එක්කම සමහර PVC ප්ලාස්ටික් වල කැඩ්මියම් තියෙනවා. ඒතර මේවා දහනය කරනකොට කැඩ්මියම් පරිසරයට එකතු වෙන්න පුළුවන්. පොලිතීන උනත් දහනය කරනකොට මේ කැඩ්මියම් පරිසරයට එකතු වෙන්න පුළුවන්. ඒක ගොඩක් වර්ණ සහිත පාට සහිත කෘත්‍රිම ද්‍රව්‍යවල විෂ විය හැකි මූලද්‍රව්‍ය වැඩි සාන්ද්‍රණ වලින් අඩංගු වෙනවා. ඒත් එක්කම ඉලෙක්ට්‍රොනික උපාංග වල තඹ කියන බැරලෝහය තියෙනවා. අති සාන්ද්‍රණ වලින්. ඒත් එක්කම අපි අද ජීවත් වෙන රටාව අනුව පරිසරයට බැරලෝහ එකතු වීම වැළැක්වීම ඉතාම අමාරු කාර්යයක් බවට පත් වෙලා තියෙනවා. රසායනික පොහොර නිසා අපේ රටේ පස්වල විෂ විය හැකි මූලද්‍රව්‍ය වැඩි වෙලාද? සමස්තයක් වශයෙන් ගත්තම අපේ පස්වල මෙම විෂ විය හැකි මූලද්‍රව්‍ය තියෙන්නේ ඉතාමත් අඩු මට්ටමක. දැනට අපිට තියෙන දත්ත අනුව වේලි කලාපයේ වී වගා කරන භූමිවල මෙම අමුද්‍රව්‍ය තියෙන්නේ ඉතාමත් අවම මට්ටමක. නමුත් තෙත් කලාපයේ එළවලු වගා කරන නුවරඑළිය, සීතයිලිය වගේ ප්‍රදේශවල ඇතැම් ස්ථානවල මත්තු පිටපසෙහි කැඩ්මියම් සහ ඊයම් වැඩි ප්‍රමාණයක් වාර්තා වෙලා තියෙනවා. නමුත් එළවලු සාම්පල් බලපුවාම කැඩ්මියම් ප්‍රමාණය අඩු මට්ටමක තියෙනවා. මොකද අපේ පස්වල තියෙන සමහර ගුණාංග නිසා පසේ තියෙන කැඩ්මියම් ශාකයට ඒම බලක්වලා තියෙනවා. උඩරට ප්‍රදේශවල වගා කරන එළවලු වල ඉහළ විෂ සහිත මූලද්‍රව්‍ය ප්‍රමාණයන් වාර්තා වෙනවාද? අපිට දැනට ගැටලුවක් විදිහට පෙනෙන්නේ අර්ථාපල් කැරට් වගේ රෝගවල ඊයම් යම් තරමක වැඩිවීමක් තියෙනවා සමහර සාම්පල් වල. වෙනත් සෑම මූලද්‍රව්‍යයක්ම පවතින්නේ අඩු මට්ටමක එළවලු සාම්පල ඒත් එක්කම පස් සාම්පල ගත්තාම මේ නුවරඑළිය ප්‍රදේශයේ. එළවලු වගා කරන නුවරඑළිය සහ සීතාඑළිය වැනි සමහරක් ප්‍රදේශවල පසේ කැඩ්මියම් සහ ලෙඩ් වැඩිවීම පොහොර භාවිතය නිසාම සිදුවන්නක්ද? අපිට එක හෙලාම කියන්න බෑ මේ කැඩ්මියම් එත් එක්කම ලෙඩ් වැඩිවීමට හේතුව රසායනික පොහොර බව. මගේ මතයට අනුව මම අර කලින් කියපු නිවාස ආශ්‍රිත අනිකුත් ප්‍රභවයන් ඒත් එක්කම පෙට්‍රල් ඩීසල් වගේ දහනය වගේ කාරණා මේ කැඩ්මියම් සහ ඊයම් පස්වල වැඩිවීමට බලපාලා තියෙනවා. මොකද නුවරඑළිය ගත්තොත් එහෙම ඒවායේ එළවලු වගා කරන භූමි ගොඩක්ම ගෘහාශ්‍රිත නාගරික ගණයට වැටෙන ස්ථානවල තමයි මෙම එළවලු වගාවන් සිදු කරගෙන යන්නේ. කාබනික යෙදවුම් පමණක් යොදා භෝග වගා කිරීමෙන් මෙම විෂ විය හැකි මූලද්‍රව්‍ය පසට එකතු වීම වැළැක්විය හැකිද? මම කලින් කිව්වා වගේ කාබනික පොහොරවලත් මෙම මූලද්‍රව්‍ය තියෙන්න පුළුවන්. කෘෂිකාර්මික භූමිවලට යොදන කාබනික ද්‍රව්‍ය වැඩි ප්‍රමාණයක් ලැබෙන්නේ අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කිරීමේදී ලැබෙන අතුරු නිෂ්පාදනයන් විදිහට. ඒතර ලංකාවේ වැඩි වශයෙන් කාබනික ද්‍රව්‍ය කාබනික පොහොර අපි නිෂ්පාදනය කරනවා නම් අපිටත් අපද්‍රව්‍ය ප්‍රතිචක්‍රීකරණය කරලා අතුරු නිෂ්පාදනයන් විදිහට එන ද්‍රව්‍යයන් කෘෂිකාර්මික භෝගවලට යොදාන්නට සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඒවයි වැඩි වශයෙන් මේ අහිතකර මූලද්‍රව්‍ය තියෙනවා. ඒත් එක්කම අපි මතක තියාගන්න ඕනේ වැදගත් කාරණයක් තමයි අපේ ශාකවලට ශාක කොටස් පෝෂක කොටස් මදි වෙලා ශාකය හරියට නියමාකාරයෙන් වැඩිවීමක් සිදු වුණේ නැත්නම් මේ විෂ විය හැකි මූලද්‍රව්‍ය වැඩි සාන්ද්‍රණ වලින් ශාකවලට අවශෝෂණය වීමේ හැකියාවක් තියෙනවා. ඒක නිසා අපි කාබනික පොහොර භාවිතයෙන් පමණක් අපේ වගා කටයුතු කරගෙන යනවා නම් අපි මේ කාබනික පොහොර ඉතාමත් පිරිසිදු මූලද්‍රව්‍ය භාවිතා කරලා නිෂ්පාදනය කරන්න ඕනි වගේම
අපි අපේ ශාකවල වර්ධනයත් ප්‍රශස්ත මට්ටමකින් පවත්වාගෙන යාම ඉතාමත් වැදගත් වෙනවා. වකුගඩු රෝගයට පසෙහි කැඩ්මියම් සහ ආසනික් හේතු වන බවට විද්‍යාත්මක සාක්ෂි තිබේද? අපේ රටේ පස්වල ආසනික් කැඩ්මියම් වගේ මූලද්‍රව්‍ය තිබීමත් එක්කම වෙනත් රටවල් වල පස්වල සහ වතුරේ ආසනික් කැඩ්මියම් තිබීම වකුගඩු රෝගවලට හේතු වන බව වාර්තා වීමත් නිසා තමයි මේ මතය මුලින්ම සමාජගත වුණේ. නමුත් මම අර කලින් කිව්වා වගේ අපි සලකලා බලන්න ඕනේ මේ මූලද්‍රව්‍යයන් සාන්ද්‍රණය. අපි දැන් හොයාගෙන තියෙනවා මේ ප්‍රශ්نين පස්සේ අපිට දත්ත ගොඩක් ලැබිලා තියෙනවා. මේ දත්ත වලින් පැහැදිලිව ප්‍රකාශ කරන්නේ මේ රජරට ප්‍රදේශවල මේ වපා කරන පස්වල තියෙන්නේ මේ මූලද්‍රව්‍ය ඉතාමත් අඩු මට්ටමක කියන එක. ඒ නිසා මෙවැනි රෝගයක් ඇතිවීම හැකියාව ඉතාමත් අල්පයි මේ මූලද්‍රව්‍ය හේතු කරගෙන. මේ වකුගඩු රෝගය පසේ ඇති කැඩ්මියම් ආසනික නිසා ඇතිවන බවට විද්‍යාත්මකව විධිමත් පරීක්ෂණයක් මගින් තහවුරු කරලා නැහැ. ස්තුතියි ඔබතුමියට අප සමග සම්බන්ධ වීම පිළිබඳව. තවත් මෙවැනි වැඩසටහනක් සමගින් අප හමු වෙමු.